අපි ඇවිල්ලා ඉන්නවා අද අලුත් පාඩමකින් අලුත් දවසකින් ඕගොල්ලන්ගේ ඉදිරියට. ඉතින් ඔයාලා වෙනුවෙන්ම ලේසියෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න අපි මේ පාඩම් මාලාව අරගෙන එනවා. ලේසියෙන්ම ඉංග්‍රීසි ඉගෙන ගන්න. කැමතිනේ? ලොකු දේවල් නෑ. ඕගොල්ලන්ට භාවිතයට ගන්න පුළුවන් වාක්‍ය රටා සහ සෙන්ටෙන්ස් දැන් අපි දන්නවා ටෙන්සස් ටික දැන් පිළිවෙලට කරගෙන යනවා. ඒ වාක්‍ය රටා අපි ඉදිරියේදී කරනවා. ඒවත් එක්ක ඔයාලා එකතු වෙලා ඉන්න බොහොම සරලව තමයි ඔයගොල්ලන්ට මේක දෙන්නේ. දැන් සාමාන්‍ය ඉංග්‍රීසි කිව්වහම ගොඩක් අයට ඕනේ. ඇත්තටම ඕනේ. ඔයත් දැන් අද මේ වීඩියෝ එක බලන්නේ ඔයාලට ඉංග්‍රීසි අවශ්‍යයි. අත්‍යවශ්‍යයි නේ. අවශ්‍යයි නෙමෙයි අත්‍යවශ්‍යයි. ඉතින් අපි විනාඩි 10ක වගේ කාලයක් තමයි ඔයගොල්ලන්ත් එක්ක ගත කරන්නේ මේ ලෙසන්ස් වලදී. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ මේ දෙන දේ හරියටම කියන්නේ සැක හැරම මේක ඔළුවට ගන්න. එතකොට ඔයගලන්ට මේ ඉංග්‍රීසි කියන දේ ඇත්තටම ලේසි. ඔයගොල්ලෝ දැන් අනේ ඉංග්‍රීසි නේද? අනේ මේක මෙහෙම කියලා ඒ මානසික මට්ටමින් නිදෙන්න. එතනින් එහෙම හිතුවොත් ඔයාලට මේක ටච් වෙන්නේ නැති නිසා මම කියනවා සරලවම ඔයාලා දැන් කරන්නේ මොන ලෙසන් එකද? ඒ ලෙසන් එක හොඳට බලලා කරන්න. හොඳට මේ ස්ටඩි කරන්න වාක්‍ය ගොඩනගන්න. මම දැන් මේ වෙනකොට මම කියන්නේ ඒක. ඔයගොල්ලෝ මම මුලදී ඕනට වඩා මම මොටිවේට් කරා. දැන් ඒ මොටිවේෂන් එකත් එක්කම ඔයාලට දැන් තියෙන්නේ උපරිම වාක්‍ය තනන්න. ඒ කියන්නේ එතකොට අපේ මේ මොළයට මේක ගොඩාක් සමීප වෙනවා නේ. ගොඩාක් ක්ලෝස් වෙනවා. ඉතින් එතකොට ඔයගලන්ට මේක අර කටින් එළියට දාන්න වචන වාක්‍ය විදියට එළියට දාන්න පුළුවන් ප්‍රමාණය වැඩි. ඒ කියන්නේ ලේසි නිකම්ම ඔටෝමැටිකලි අපේ කටින් එක පිට වෙනවා. ඉස්සරහදී අපි ටික ටික තව ලේසි ක්‍රම වලට යමු. අල්ලගමු ටෙන්සස් ටිකක්. එහෙනම් විනාඩි 10 අපේ සරල ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ ඉංග්‍රීසි පන්තියත් එක්ක එකතු වෙන්න කියලා කියනවා. රයිට්? අපි දැන් ස්ටාර්ට් කරා අපේ විනාඩි 10. අද කතා කරන්නේ simple future tense. සරල අනාගත කාලය ගැන. සරල. right. negative form එක. කලින් lesson එක ඔයාලා බලන්න නැති කියලා මම විශ්වාස කරනවා. lessons දෙකක් කරා future tense එකේ. ඔව් දෙකක් කරා. ඒ කියන්නේ positive එක කරා, ඊට පස්සේ question එක කරා, ඊට පස්සේ දැන් negative එක දෙනවා. ඊට පස්සේ තියෙනවා negative question එක නේද? අන්න ඒ කියන්නේ four methods කරනවානේ අපි. ක්‍රම 4ක්. මේ එක ටෙන්ස් එකක් ඇතුලේ අපි කරනවා බොහොම සරලව ලේසියෙන් ලිහලා දෙන්නේ. අර ස්ට්‍රක්චර් එක මම ඔයගලන්ට දෙන්නේ. එතකොට ඔයගලන්ට පුළුවන් මේක ගොනු කරගන්න මේ විදියට කියලා. ඉතින් මම ඔයගලන්ගේ කාලය මෙතනින් හැර ගන්න නැතුව අපි වාක්‍ය ගොඩනගන්න යමු. මුලින්ම බලමු ස්ට්‍රක්චර් එක. අපි යම්කිසි මොනවාද ටෙන්ස් එකක් ගනිපුවාම ඒකෙදි ස්ට්‍රක්චර් එක අනිවාර්යයි. ඒ හැදෙන ඒ සැකිල්ල ඔයගොල්ලෝ හරියටම ගන්න. මේක හැදෙන්නේ ප්‍රශ්නයක් නම් මේ විදියට. එතකොට මොනවාද පොසිටිව් එකක් නම් සාමාන්‍ය විදිහේ වාක්‍යයක් නම් ඒක මේ විදිහටයි කියන දේ ඔළුවේ තියෙන්න ඕනේ. රයිට්? ඒකත් එක්කම අපි යමු ලෙසන් එකට. මේක නෙගටිව් ෆෝම් එකක්. නැත අර්ථය දෙන්නේ. සරල අනාගතය කියපුවාම අපේ යාළුවා කවුද? උපකාරයක් විදියට ගන්නවා අපි will නේද? will. අපි යනවා දැන් මේ විදියට. ඉරස් කරලා subject. මුලින්ම subject. ඊට පස්සේ will යාළුවා නෙගටිව් නේ. නැත අර්ථයට අපි ගන්නෙ මොකද්ද? ඔයාගේ උත්තරේ හරි. not. will not verb. ඊට පස්සේ rest. වාක්‍යයේ ඉතිරි ටික. right. අපි බලමු මේක කොහොමද හැදෙන්නේ කියලා. මේ will not අපි භාවිතා කරන්නේ short form එක. එහෙම නැත්නම් කෙටි කරලා. will not කියන එක අපි මේ විදියට short කරනවා. want. අපිට මෙන්න මේ ශබ්ද පිළිබඳ ගැටලුවකුත් තියෙනවා. මේ දැන් අපිට අවශ්‍යයි කියනව නේද? I want. කොහොමද මේක ප්‍රොනවුන්ස් කරන්නේ? ශබ්ද කරන්නේ කොහොමද? want. I want some money. I want some water. I want some food. එහෙම කියලා කියන්න පුළුවන්. මේ want, right? හැබැයි මේක පොඩි වෙනසක් තියෙනවා. මේක want. දැන් want කියන එකයි ටිකක් අර long sound එකක් වගේ එනවා නේ. want. මේක want. අර මේ මගේ මේ බැලුවහම තේරෙනවා want. right. ඉතින් මෙන්න මේ short form එකෙන් තමයි අපි ඉස්සරහට යන්නේ. ඕලත් මේකට හුරු වෙන්න. will not want බවටපත් වෙනවා. මේක මම ශබ්දය සිංහලෙන් මෙහෙම කියන්නම්. එකක් නැහැ. නම්බර්ස් වලින් එකක් නැහැ කියලා නෙමෙයි කිව්වේ. එකක් නැහැ. මොකද කියන්නේ? එන එකක් නැහැ. එයා එන එකක් නැහැ. එයා දෙන එකක් නැහැ. එයා කන එකක් නැහැ. එයා බොන එකක් නැහැ. right? ඔන්න පුළුවන් නම් ට්‍රාන්ස්ලේට් කරන්න වීඩියෝ එක නතර කරලා. හරි. එහෙනම් කියනවා මෙහෙම. අය එන එකක් නැහැ.
ඇය එන එකක් නැහැ. කවද්ද? අද future. මේ තප්පරයකින් එහා පැත්ත. තප්පරයකින් එහා පැත්ත සතිය අවුරුදු 40ක්ද 50ක්ද අනාගතය නේ. right. තප්පරයකින් එහා පැත්ත කියන්නේ අනාගතය. ඇය එන එකක් නැහැ. එතකොට අපි ඇයට කියනවා she will not want she won't එන come එනවා come මේ verb එක වෙනස් වෙන්නේ නැහැ. base form එකෙන් තියෙන්නේ. කියන්නේ මූලික ස්වරූපයෙන් තමයි තියෙන්නේ. ඒක වචන බහුවචන ભેදයක් නැහැ. බොහොම සරලයි. ඔයාලට මතක තියාගන්න තියෙන්නේ මෙන්න මේ will not කියන යාළුවා විතරයි. right. she won't come today. she won't come today. ඇය අද එන එකක් නැහැ. ඒ විදිහට අපිට කියන්න පුළුවන්. right. එතකොට කියනවා ඔහු කෝල් කරන එකක් නැහැ. he won't call me. he won't call me. won't. එතකොට මේකේ කියනවා ඔහු මට කෝල් කරන එකක් නැහැ. යාළුවට කියන්න පුළුවන් ඔහු මට කෝල් කරන එකක් නැහැ. අම්මා won't call me. එතකොට my friend won't call me. මගේ යාළුවා මට කෝල් කරන එකක් නැහැ. ඔච්චර වාක්‍ය හදන්න පුළුවන්ද? වාක්‍ය හදන ධර්මයට සහ කටින් පිට කරන ධර්මයට ඔයගලන්ට මේක ඔළුවට යනවා වැඩි. right. අපි යමු මෙහෙම. ඔව් කාර් එකක් ගන්න එකක් නැහැ. ඔව් කාර් එකක් ගන්න එකක් නැහැ. he won't not want he won't buy කියන්නේ මිලට ගන්නවා. දැන් අපි මේකේ මිලට කතාවක් කිව්වේ නෑ. ඔව් කාර් එකක් ගන්න එකක් නැහැ. කාර් එකක් ගන්නව නම් අපි ගන්න ඕනේ සල්ලි දීලා. එතකොට ඉංග්‍රීසි අපි භාවිත කරන්න ඕනේ buy. he won't buy a car. right. he won't buy a car. ඔහු කාර් එකක් ගන්න එකක් නැහැ. right. එකක් නැහැ. දිනන එකක් නැහැ. ඕන් තරංගේ දිනන එකක් නැහැ. ඕන්නේ තරංගේ දිනන එකක් නැහැ. they won't win that this may that තරංගය that game. right. they won't win that game. යාලේ තරංගේ දිනන එකක් නැහැ. එහෙම අපිට කියන්න පුළුවන්. අම්මා mother කියලා කියන්න පුළුවන්. okay. අම්මා won't blame me. අම්මා මට බනින්න එකක් නැහැ. එහෙම නැත්තම් අම්මා ඔයාලට බනින්න එකක් නැහැ. මෙයා දැන් worry වෙනවා. don't worry. your amma won't blame you. ඔයාගේ අම්මා ඔයාලට බනින්න එකක් නැහැ. හිතෙන්න එපානේ. එහෙම කියලා කියන්නේ නේද? ඔන්න මේ විදිහට තමයි ඒක කියන්නේ. right. කාලය තියෙනවා අපිට. ඊට පස්සේ කියනවා එයා මොකද කරන්නේ? ෆෝන් එක ආන්සර් කරන එකක් නැහැ. she won't verb ගන්න verb දාලා හදන්න. ක්‍රියාපද දාලා හදන්න. she won't answer my call. right. she won't answer my call. එයා මගේ කෝල් එකට ආන්සර් කරන එකක් නැහැ. right. බොහොම ලේසි කියලා ඔයගලන්ට තේරෙනවනේ. මේක හදන්න ස්ට්‍රක්චර් එක අනුව මේක හදන්න ගොඩක්ම ලේසි. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ මේක හොඳටම අරගනින්න කියලා. මම මේක සම්මරියක් විදියට පස්සේ දෙන්නම් තවත් වීඩියෝ එකක්. අපි යමු තවත් right. මේක එයාලා රට යන එකක් නැහැ. they won't go abroad. ඒගොල්ලෝ රට යන එකක් නැහැ. ඒගොල්ලෝ රට යන හිටිය හරි මොකක් හරි මෙන්න අවස්ථා මම මේ කියන්නේ. ඊට පස්සේ කියනවා ඒගොල්ලෝ රට යන එකක් නැහැ. මොනවා හරි හේතුවකට උඩ මේ රට යන්නේ නැහැ කියන අවස්ථාවේදී මේක තමයි කියන්නේ. කියන්නේ රට යන එකක් නැහැ. ඒගොල්ලෝ රට යන්නේ නැහැ. ඒ කියන්නේ අපි අනාගතය තමයි අපේ අදහස. නමුත් කියන්නේ ඒගොල්ලෝ රට යන්නේ නැහැ කියලා අපි එහෙම කියනවානේ.
එතකොට කියන්නේ මේ විදිහට. සාමාන්‍යයෙන් යන්නේ නැහැ කියන එකක් නෙමෙයි. අපි යන්නේ නැහැ කිව්වට අපේ මනසේ අදහස තියෙනවා මේ යන්නේ නැහැ කියලා කියන්නේ අනාගතේ යන්නේ නැහැ කියන එකක් තමයි මේ කියන්නේ. right? අනේ ඒකත් මම මොකද්ද කිව්වේ කියලා ආයේ පොඩක් පස්සේ බ්‍රේක් කරලා බලන්න. මේ එතකොට ඔයගලන්ට තේරෙයි අපි මේ සිංහලෙන්ම ට්‍රාන්ස්ලේට් කරන එකේ පොඩි තියනනේ. ඔය එකක්. ඉතින් එතකොට අපි අර මනසේ තියෙනවන අර ඔහු ඇය කියනවා වගේම තමයි මේ එයා කියලා අර අපි ගත්තේ. අර ඒ වගේ තියෙනවා මේ ඉංග්‍රීසියේ හිතන්න පැති. ඔන්න එහෙම ගමු. He won't give me a gift. He won't give me a gift. ඔහු මට ටැග් එකක් දෙන එක නැහැ. චුට්ටක් පොඩ්ඩක් ලොකු කරා මම සෙන්ටෙන්ස් එක. He won't give me a gift. Give me a gift. ඔහු මට ටැග් එකක් දෙන එක නැහැ. right. මේ විදිහට අපිට ඉතින් වාක්‍ය තව හදන්න පුළුවන්. Teacher want teach us new lesson. right? චුට්ටක් දික් කරා වාක්‍ය. Teacher want teach us new lesson. Teacher අපිට අලුත් පාඩමක් උගන්වන එක නැහැ. right? ඒ විදිහට ඔයගලන්ට මම ආරාධනා කරනවා වාක්‍ය ඉස්සරහට හදන්න කියලා. Teacher want teach us new lesson. right. එහෙනම් අපි අලුත් lesson එකකින් අපි නැවත හමු වෙමු. රෙඩි වෙලා ඉන්න. bye bye.